අයිබෝවන් සුබ උදෑසනක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබ හමුවන මම මදුකා සමරකෝන් මුලින්ම අවධානය යොමු කරමු ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත ගති නොව සිතින් එකට බැඳිවෝ කොවිඩ් හේතුවෙන් පීඩාවටපත් ඔබට සහනයක් වන්නට සියත ලෙන්ගතුකම ඔබේ ගමේ ආගමික සත්ස්ථානිය වෙත කොරෝනා මර්ධන වැඩසටහන තවත් විධිමත්ව ඉදිරියට සියලු තීරණ විශේෂඥ උපදෙස් අනුව ජනපති කියයි ජනතාවට සහන ලබා දීමේදී විනිවිද භාවයකින් කටයුතු කරන්න සජිත් රජේන්නේලයි කොවිඩ් 19 වෛරසය ආසාදිතින් සහ ආසාදිතින් බවට සැක පිරිස් මෙන්ම ඔවුන් ඇසුරු කළ පුද්ගලයන් නැවත නැවතත් දැඩි පරීක්ෂාවකට ලක් කළ යුතු බවට සෞඛ්‍ය අංශ ඇතුළු බලධාරීන් තීරණය කර තිබෙනවා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති රට තුළ කොරෝනා වෛරසය ව්‍යාප්තිය පාලනය කිරීම සඳහා රාජ්‍ය ක්‍රියාත්මක කළ වැඩසටහනේ ප්‍රගති සමාලෝචනය කිරීමේ සාකච්ඡාවකට එක් වෙමින් කොවිඩ් 19 වසංගතයේ හෙවත් කොරෝනා වෛරසය රට තුළ ව්‍යාප්තිය පාලනය කිරීම සඳහා රාජ්‍ය ක්‍රියාත්මක කළ වැඩසටහනේ ප්‍රගතිය සමාලෝචනය කොට ඉදිරි පියවර තීරණය කිරීම සඳහා වූ සාකච්ඡාවක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති ලේකම් කාර්යාලයේදී පැවැතුණා. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සභාපති වෛද්‍ය අනුරුද්ධ පාදිනිය මහතා වෛරසයේ භූගෝලීය ව්‍යාප්තිය සහ එය පාලනය කරනු පිණිස රජයේගත් ක්‍රියාමාර්ගවල ප්‍රගතිය පැහැදිලි කළා. රට තුළ වෛරසයේ ව්‍යාප්තිය හඳුනාගත් මුල් අවස්ථාවේම ජනාධිපතිවරයා ප්‍රමුඛ රජයේගත් කඩිනම් ක්‍රියාමාර්ග හේතුවෙන් මෙම සෞඛ්‍ය ගැටලුව පාලනයෙන් ගිලිහී යනුදී කළමනාකරණය කිරීමට හැකි වූ බව අනතුරුව සිදු වූ අදහස් හුමාරුවේදී ප්‍රකාශය කෙරුණා. එසේ වුද අවධානම තවම පහව ගොස් නොමැති බවට සාකච්ඡා වුණා. ජනාධිපතිවරයා ප්‍රමුඛ රජය මෙතෙක් කළ අයුරින් වෛරසයේ මර්ධනය සඳහා ඉදිරියටත් තීරණ ගනුයේ සෞඛ්‍ය වෛද්‍ය ආරක්ෂණ සහ නීති ඇතුළු අදාළ ක්ෂේත්‍රවල විශේෂඥයන්ගේ දැනුම සහ නිර්දේශ මත පදනම් වෙමින් රෝගයේ ගෝලීය ව්‍යාප්තිය නිරීක්ෂණය කරමින් ලෝක සෞඛ්‍ය සංවිධානය වරින් වර කරන නිර්දේශ අධ්‍යයනය කොට සුදුසු පරිදි පිළිපැදීමටද තීරණය කරනු ලැබුවා. දැනට ආරම්භ කර ඇති කොරෝනා මර්ධන වැඩසටහන වඩාත් විධිමත්ව තත්ත්වය පාලනය වනතුරු ඉදිරියට ගෙන යාමට සාකච්ඡාවේදී එකඟත්වයට එළඹුණා. ආසාදිතයන් ආසාදිතයන් සැක කරන පිරිස සහ ඔවුන් ඇසුරු කළ අය නැවත නැවතත් දැඩි පරීක්ෂාවට ලක් කළ යුතු බවද තීරණය කෙරුණා. වසංගතය පාලනය කිරීමට සමත් වූ සෙසු රටවල් අනුගමනය කර ඇත්තේ එවැනි පිළිවෙතක්. ආසාදිතයන් සහ ඔවුන් ඇසුරු කළ අය නිවැරදිව හඳුනා ගැනීමට හැකි වී ඇතැයි ආරක්ෂක බලධාරීහු සඳහන් කළා. රටේ පවතින වර්තමාන වාතාවරණය හමුවේ තිරසාර ජීවන රටාවක් අනුගමනය කිරීම සඳහා සෑම පුද්ගලයෙකුටම වෙන් වූ කාර්යභාරයක් පවතින බව අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ සිය ට්විටර් ගිණුමේ සටහනක් තබමින්. කොරෝනා වසංගතය සමස්ත ලෝකයේම අරුපතේකට ඇද දමා ඇති පසුබිමක අනාගත පරම්පරාවට වඩා තිරසාර ජීවන රටාවක් අනුගමනය කිරීමේ අවශ්‍යතාවයද උගන්වා තිබෙන බව සඳහන් කරමින් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් සිය ට්විටර් ගිණුමේ සටහනක් තබා තිබුණා. එහි අග්‍රාමාත්‍යවරයා වැඩිදුරටත් සඳහන් කළේ තිරසාර ජීවන රටාවක් අනුගමනය කිරීමේලා සෑම පුද්ගලයෙකුටම වෙන් වූ කාර්යභාරයක් ඇති අතර එය ඉටු කිරීමට මම ඔබව ධෛර්යමත් කරමි යන්නයි. ජනතා බදු මුදල් යොදා ගනිමින් ජනතාවට සහන ලබා දීමේදී එය පක්ෂග්‍රාහී නොවන ලෙස සිදු කිරීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස රජයෙන් ඉල්ලා සිටින බව සමකී ජනබල වේගයේ නායක සජිත් ප්‍රේම්දාස මහතා පවසනවා. ඒ සමාජ මාධ්‍ය ඔස්සේ විශේ෷ ප්‍රකාශයක් සිදු කරමින් විශේෂයෙන්ම රාජ්‍ය අරමුදල් වලින් විපතට පත් වුණු ජනතාවට සහන ලබා දෙනකොට හැමෝම මතක තබා ගන්නට ඕන මේ ලබා දෙන්නේ මේ බෙදා දෙන්නේ බදු ගෙවන්නන්ගේ සල්ලි රටේ සල්ලි ජනතාවගේ සල්ලි කාගේවත් පුද්ගලික බූදලයක්වත් කාගේවත් පුද්ගලික සම්පතක්වත් නොවේ. අපි යෝජනා කරන්නේ මේ යාන්ත්‍රණය හැසිරවීම රජයේ නිලධාරීන්ගෙන් පමණක් විය යුතු කාර්යයක්. මේ බෙදා දීමේ යාන්ත්‍රණයටත් සුදුස්සන් හඳුනා ගැනීමේ යාන්ත්‍රණයටත් ප්‍රතිලාභීන් තීරීමේ යාන්ත්‍රණයටත් දේශපාලඥයෝ හවුල් වුණයි කියන්නේ මුළු වැඩසටහනම අකර්මණ්‍ය වෙනවයි කියන එකයි. ඒ නිසා මම කාරුණිකව වර්තමාන රජයෙන් ඉල්ලීමක් කරනවා ප්‍රතිලාභීන් තෝරා ගැනීමේ කමිටුවට
තමන්ගේ පාර්ශවයේ පළාත් පාලන මන්ත්‍රීවරුන්ගේ මූලිකත්වයෙන් ඒ කොට්ටාසවල සහන ලබා දීම වහාම නතර කරලා රජයේ නිලධාරීන්ගෙන් සමන්විත වූ නිර්ව්‍යාජ නිර්පාක්ෂික විනිවිද භාවින් යුක්ත වූ සාධාරණ ක්‍රමවේදයක් තුලින් රාජ්‍ය නිලධාරීන්ගෙන් පමණක් මූලිකත්වයෙන් ත්‍රිවිධ හමුදාවේ පොලිසියේ සහ ආරක්ෂක ශේෂ්ත්‍රයේ මූලිකත්වයෙන් පමණක් මේ සහන ලබා දීමේ සාධාරණ ක්‍රමවේදයක් ක්‍රියාත්මක කරන්නයි කියලා මම රජේනුත් වගකිවයුත්තන්ගෙනුත් ඉල්ලීමක් කරනවා. රටේ වර්තමානයේ උද්ගතව ඇති තත්ත්වයත් සමග පීඩාවටපත් ශ්‍රී ලාංකික ඔබ සැම අප කිසි විටකත් අමතක කර නැහැ. බොහෝ අපහසුතා අවහිරතා මැදවත් ඔබ වෙත සෙනෙහසේ දෑත දිගු කරමින් සියත ලෙංගතුකම යලිත් අද මහනුවර ප්‍රදේශයෙන් ආරම්භ කිරීමට අප තීරණය කළා. ඒ අනුව ඔබට අවශ්‍ය සියලු අත්‍යවශ්‍ය ද්‍රව්‍ය රැගෙන සියත ලෙංගතුකම ඩයලොග් සමග අත්වැල් බැඳ ගනිමින් අද සිට අපි එනවා ඔබේ ගමේ ඔබේ නගරේ ආගමික සිද්ධස්ථානය වෙත. මනුස්සකම පෙන්වන්න පුළුවන් හොඳම වෙලාව තමයි කෙනෙක් අසරණ තත්වයට කෙනෙක් අපහසුතාවයට පත්වන මොහොත. මේ වෙලාව අමාරු වෙලාවක්. මේ වෙලාව හරිම අපහසු වෙලාවක්. ඒත් අපි අපේ අපහසුතාවය අමාරුව පැත්තකින් තියලා ඔබ සමීපයට එන්නට හිතුවේ අවාසනාවක්. අපිට බෑ ඔබ ළඟට එන්න. ඒත් සියත කියලා කියන්නේ ජනතාව ළඟින්ම හිටපු ජනතාවගේ හදවත් තුල ලැබුම්ගත් නාලිකාවක්. එක් උදාහරණයක් විතරක් මම ඔබට මතක් කරන්නම්. මහා ගම් වතුර රකුසගෙන් දිවයිනේ දිස්ත්‍රික්ක ගණනාවක් බිලිගනිද්දී මේ ජනතාවට පිහිටක් වන්නට සරණක් වන්නට එදා සියත ලෙංගතුකම අපි මූලිකත්වය ගත්තා. මීට කලකට පෙර අපි ආරම්භ කළ ලෙංගතුකම ඔබ වෙනුවෙන් ආරම්භ කරන්නට මේ මොහොතේ තීරණය කළා. ඔබට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ඉතාම සුරක්ෂිත ලෙස ඇසුරුම් කිරීම සහ ලොරි රථ වෙත නිකුත් කිරීමේ කාර්ය අද දින වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ ප්‍රධාන විධායක නිලධාරී අජා සොෆීක් මහතා සහ ජ්‍යෙෂ්ඨ උපදේශක ප්‍රියන්ත කාර්යපිරුම් මහතා ප්‍රමුඛ අපායතනයේ ප්‍රවර්ධනාංශය නිලධාරීන් ඇතුළු පිරිසකගේ සහභාගිත්වයෙන් මෙලෙස සිදු වුණා. කරන්නට බොහෝ කැපකිරීම් තිබෙනවා. ඔබ වෙනුවෙන් අපිට කළ නොහැක්කක් නොමැති තරම්. දිවයිනේ විවිධ ප්‍රදේශවල විවිධ ආකාරයෙන් අසරණව පීඩාවට පත්ව සිටින ඔබේ නිවසටම එන්නට අපිට අද බැහැ. ඒත් ඔබ ළඟටම ඇවිල්ලා ඔබේ ආසන්නතම විහාරස්ථානයට ඔබේ එදා වේලට අත්‍යවශ්‍යම ආහාර ද්‍රව්‍ය ලබා දෙන්නට සියත ලෙංගතුකම අපි එනවා. සියත ලෙංගතුකම ඩයලොග් සමග අත්වැල් බැඳගනිමින් මෙවර දිවයිනේ සෑම දිස්ත්‍රික්කයක්ම ආවරණය වන පරිදි විහාරස්ථාන, දේවස්ථාන, කෝවිල් ඇතුළු ආගමික ස්ථාන කේන්ද්‍ර කරගනිමින් ඔබට අවැසි අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ගෙනවිත් දෙන්නට අපි සූදානම්. ඒ ක්‍රියාන්විතය රට පුරා ආරම්භ කරන්නේ සියත ලෙංගතුකම එක්ක ඩයලොග් අත්වැල් බැඳගනිමින්. ආසයි ඔබත් එක්ක එකට එකතු වෙලා වෙනද වගේම ලෙංගතුකම බෙදා ගන්න. ඒත් අපි ළඟින් නොසිට දුරින් සිට සිතින් ඔබ සමග ඒකාත්මික වෙමින් මේ මොහොතේදී ඔබට අවැසි සරණ වන්නට සියත ලෙංගතුකමින් සූදානමින් අප මහනුවර ශ්‍රී දළදා මාලිගාවට පැමිණෙන්නේ අපගේ මේ වැඩසටහනට ආශිර්වාද ලබා ගනිමින් ප්‍රථමයෙන්ම අපගේ ආධාර ශ්‍රී දළදා මාලිගාවට පරිත්‍යාග කරමින් ඔබට බෙදා හදා දෙන්නටයි. ඩයලොග් සමක සියත ලෙංගතුකම ඔබ වෙනුවෙන් ඔබේ ළඟටම. රට තුල පවතින තත්ත්වය හමුවේ ඉදිරියේදී ආහාර හිඟයක් ඇති නොවීම සඳහා රජය විසින් සෞභාග්‍යයේ ගෙවතු වගාව සංකල්පය හඳුන්වා දෙමින් ජනතාවට ඉතා අඩු මුදලකට ගෙවතු වගාව සඳහා අවශ්‍ය බීජ සමෘද්ධි නිලධාරීන් හරහා ලබා දීමේ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කර ඇති බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. ඒ රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමි. දෙවන ලෝක මහා සංග්‍රාමයෙන් පසු ලෝකයේ ඇති වෙලා තිබෙන දරුණුතම නිෂ්පාදන ක්‍රියාවලිය කඩාවැටීම අද වන විට සනිටුහන් වෙලා තිබෙනවා. ඇති වෙලා තිබෙන සීමා කිරීම, බාධා කිරීම යටතේ අපිටත් බොහෝ
ආහාර පානවල හිඟතාවයකට මුහුණ දෙන්න සිද්ධ වෙන බව සෑම දරුවෙකුටම පවා අවබෝධයක් තිබෙනවා. අපේ රටේ ඉතිහාසයේ උරුමය මුංගෙල බත්කාපු ජාතියක් ස්වයන් පෝෂිත කෘෂිකාර්මික ආර්ථික රටාවක් තිබුණේ. මේ රටේ මිනිසුන්ට අවශ්‍ය සියලු දේ අපේ රට ඇතුළේ නිෂ්පාදනය කරගෙන තිබුණේ බ්‍රිතාන්‍ය යටත් විත්තියක් බවට පත්වෙන්න කලින්. ඒ නිසා නැවත වතාවක් අපි ඒ අපේ වීර මුතුන් මිත්තන් මේ රට සෞභාග්‍ය කරා ගෙනපු යුගය නැවත උදා කිරීම සඳහා මුළු රටම මේ මහා ජාතික ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය අද දිනේදී ආරම්භ කරනවා. ඒ අනුව සෞභාග්‍ය ගෙවත් ඇති කිරීම සඳහා මෑ, දබල, බණ්ඩක්කා, මාළු මිරිස් සහ මිරිස් කියන බීජ වර්ග පහක් රුපියල් 20ක් වැනි නාමිකාගයකට දිවයින පුරාම බෙදාහරින් සමෘද්ධි නිලධාරීන් හරහා කටයුතු යොදලා තියෙනවා. නිවාඩු පාඩුව ගත කරන මේ අවස්ථාවේ වෙනත් රාජකාරියක නිරත වෙච්ච අයට කුටුම්බයට අවශ්‍ය දේ නිෂ්පාදනය කර ගැනීම සඳහා අධිෂ්ඨානශීලී ආරම්භක පියවර ප්‍රවර්තන කාර්යයක් කිරීමට දායක වෙන්න කියලා අපි රටට ආදරය කරන සියලු පුරවැසියන්ගෙන් ඉල්ලා සිටින්න කැමැති වෙනවා. පවතින ව්‍යසනකාරී තත්ත්වය හමුවේ අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුව කැඳවිය යුතු බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබර් රහ්මාන් මහතා පවසනවා. ඒ කොළඹදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින් රජයේ කිසිදු ආකාරයේ වැඩපිළිවෙලක් නැහැ. අද වෙනකම් මේ දුප්පත් ජනතාව එදිනෙදා හම්බ කරගෙන ජීවත් වෙන ජනතාව වෙනුවෙන් වැඩපිළිවෙලක් යොදවලා ඔවුන්ට යම් සහනයක් ලබා දෙන. ඒ හින්දා අපි රජයෙන් කියනවා තව තවත් මේ කාලය දීර්ඝ කරන්නේ නැතුව වහාම එදිනෙදා හම්බ කරන ජනතාවට, ඒ වගේම අඩු ආදායම්ලාභී ජනතාවට වහාම තමුන්නාන්සලා යම් සහන මල්ලක් ලබා දෙන්න කටයුතු කරන්න. එහෙම නොකොළොත් මේ අසහනය තව තවත් වැඩි වෙන්න ඉඩකඩ බොහෝ සෙයින්ම තියෙනවායි කියන එකත් අපි රජයට පැහැදිලිවම කියන්න ඕනේ. අවහම පාර්ලිමේන්තුව කැඳවලා මේ රටේ මේ ගන්නා වූ තීන්දුව තීරණ පිළිබඳව සාකච්ඡාවක් කරන්න, ඒ පිළිබඳව මේ රටේ මහජනතාව දැනුවත් කිරීම සඳහා, ඒ වගේම විපක්ෂයේ සහයෝගය මේ ආණ්ඩුවේ තිබෙන වැඩපිළිවෙල වලට ඒ සහයෝගය ලබා ගැනීම සඳහා අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුව කැඳවන්න කියලා. මොකද එහෙම නැතුව මේ යන ගමනේ තුල ආණ්ඩුවේ නීතිමය භාවය පිළිබඳවත්, ඒ වගේම ආණ්ඩුව ලබන මාස සිට මුදල් වේදම් කිරීමට තියෙන ඒ නීතිමය හැකියාව පිළිබඳවත් විශාල අර්බුද රාශියකට ආණ්ඩුවට මුහුණ දෙන්න වෙනවා. ඒ හින්දා ඒ අර්බුද වලින් ගොඩ යන්න නම්, මේ නීතිමය ප්‍රශ්න වළක්වා ගැනීම නම්, මේ ව්‍යවස්ථාමය අර්බුදය විසඳ ගන්න නම් වහාම පාර්ලිමේන්තුව කැඳවන්න ඕනේ. එම පුවතත් සමගින් අපගේ උදැසන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. තවත් උණුසුම් පුවත් දැනගැනීම සඳහා පිවිසෙන්න www.cnews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අප නැවතත් හමුවන්නේ මධ්‍යහන 12 ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.